පුතා විතරද කඩේ ඉන්නේ? මමයි මාමා ඉන්නේ. ඒ කිව්වේ පුතාගේ මාමා? මාමණ්ඩි. ඒ කිව්වේ මම බඳින්න ඉන්න කෙල්ලගේ තාත්තා. එයාගේද මේ කඩේ? පිස්සුද? ඕකට කොහෙද ඔච්චර වත්කම? එතකොට මගේ දුවට මොකද? එයාට මොකුත් වෙන්නේ නෑ. එතකොට මගේ දුවව නෙවෙයිද බඳින්නේ? අංකල්ගේ දුව තමයි බඳින්නේ. එහෙනම් කිව්වේ අර කඩේ මාමගේ දුව බඳින්න ඉන්නේ කියලා. ඔව් ඉතින් කඩේ ඉන්නේ අංකල්නේ. පොඩ්ඩක් ඉන්න. පුතා විතරද කඩේ ඉන්නේ? මම දැන් ඇහුවේ කඩේ කවුරුවත් ඉන්නවද කියලා නෙවෙයි. පුතාට ගෝලයෙක් එහෙම නැද්ද කියලා. එහෙම අහන්න එපැයි අංකල්. ගෝලයා ඇව්වා බැංකුවට දවසේ සේල් එක 10 lakhs deposit කරන්න කියලා. මේකට නම් හොඳට සල්ලි තියෙනවා. ඔසත් ආවනේ. මේ තමයි ගෝලයා. ආ මම තමයි ගෝලයා. තමුසෙට සල්ලි දාලා එන්න ඔච්චර වෙලා ගියාද? ආ නෑ බොස් මේ මුන්ව හුරතල් කරලා බෑ පුතා. පුතා යකෝ බැංකුවෙන් එහෙම කතා කරනවද? සමහර විට වයසින් වැඩි හින්දා වෙන්න ඇති. මේ පලයන් ගිහලා ඔය කවර ටික පිහදලා දාපන්. පුතා වෙන ෆෝන් එකක් එහෙම නැද්ද? දෙන්න අංකල්. තියෙනවා තියෙනවා. මේ මෙහෙට වරෙන්. මේ මටයි මාමටයි මටයි මහත්තයාටයි බොන්න බොන්න අරන් වරෙන්. මේ ඉතිරි සල්ලි උඹ මොන හරි කාපන්. මගේ ලාච්චුවෙන් සල්ලි අරගෙන මටම තියාගන්න. ඌ එන කම්මැලියෙක් වගේ නේ. ඔව් අංකල්. එතකොට මේ කඩේට ලෝන් එකක් එහෙම දාලාද ගත්තේ? ලෝන් මේ හැමදේම ෆුල් කෑෂ් වලට ගත්තේ. මට ඔය ණය හරියන්නේ නෑනේ. සාන්ත මහත්තයා ඉන්නවද? ඔව් මං තමයි. අපි මේ බැංකුවේ. විනාඩියක් දෙන්න. ඔව් බැංකුවෙන් උත් ආවනේ. අංකල් දෙන්නකෝ පොඩ්ඩක් ෆෝන් එක. මේ මේ මේක බලන්න පොඩ්ඩක්. මේ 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 පොඩ්ඩක් බලන්න. මේක සුපිරි ෆෝන් එකේ. ඔහොම ඉන්න. ලෝන් එකක් ඇප්ලයි කරා නේද? ඔව්. බොස් බීම දෙයක් ගෙනාවා. මහත්තයා මේක බොන්න. Thank you. ආ මහත්තයා ෆෝන් එක බලන්නද? අපි මේ බැංකු වැඩේ. ආ බැංකු වැඩේ හරි. දැන් අපි යන් ෆෝන් එක. මේ උඹ ඔය ලෝන් එක. මේක හරියන්නේ නෑ. ඌ අතන හිටියොත් වැඩේ ඔක්කොම ටික බදර් වෙයි. මොකද්ද ගහන ප්ලෑන් එක? මේක try කරමු. මේ මෙහෙට ඇවිත් මේක පිහදපන්. වරෙන්. වරෙන් මෙහෙට. වරෙන්. මේ මිස්ටර් ශාන්ත චුට්ටක් ඉන්නකෝ. කවුද අර මනුස්සයා? මං මේ ලෝන් එක ගැන කතා කරන්න යද්දි ඌ ෆෝන් එකක් ගැන කතා කරනවා. එයාට පොඩි පිස්සු ගතියක් තියෙනවා. කාත් කවුරුත් නැති මනුස්සයෙක්. ඒ නිසා මම වැඩට තියාගත්තා. දැන් ඇත්තටම බලන්න මහත්තයා ෆෝන් එකක් ගන්න ආපු එක්කෙනෙක් කියලා තමයි හිතාන් ඉන්නේ. හැබැයි අර ඉන්න මහත්තයා ඉන්නවනේ. එයා තමයි ලෝන් එකක් දෙන්න ආපු එක්කෙනෙක් කියලා හිතාන් ඉන්නේ. ආ ඇත්තට? හැමදාම කවුරු හරි ආවම එහෙම හිතා ගන්නවා. පිස්සුනේ ඩයල් එකට. මහත්තයත් ඒ වගේම ඉන්න. අනේ.